අරිතුනංස මේ අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං යථා භූතං පජානාති කියන්නේ මේ යථා භූතං පජානාති කියන්නෙම දැන් මොහතක් මොහතක් පාසා මේ අපේ තචපංකයේ විපරිණාමයටපත් වෙනවනේ අරිතුනංස. එතකොට උපාදෝපි අයෝපි පඤ්ඤාපි ධම්ම නියාමය වෙන්නේ හේතුඵල ධම ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඒ තුල අරිතුනංස මේක ඇත්ත ඇටි සැටියෙන් අපි දැකගත්තනම් ඇටි සැටියෙන් දකින්න එක තමයි යථා භූතං පජානාති. ඇත්ත ඇති සැටියෙන් දකින්න බැරි එක තමා විපරිණාමය දකින්න බැරි එක. නිච්චසේ සුඛසේ අත්තසේ ගන්න එක යථා භූතං නප්පජානාති. එතකොට හරි තුනස අභිඤ්ඤයං අභිඤ්ඤාතං කියන්නේ මේ යථා භූත ඥාන දර්ශනයෙන් දකින්න එක නේ. දර්ශනයෙන් දකින්න එක තමා අභිඤ්ඤයං අභිඤ්ඤාතං ඒක හිතානිද්ද කියනවා. එහෙමයි හරි තුනස. එතකොට ඒ තුල ඉඳලා සතර කමඨහන් වඩනවා නම් මේ ඇත්ත ඇටි සැටියෙන් දකින්නවා නම් ඒක ක්‍රියාත්මක මුලින්ම මේ සතර කමඨහන් ඇත්ත ඇටි හැටියෙන් දකින්න නැටුවත් කරන්න පුළුවන් ඊට පස්සේ දැක ගන්නවා. එහෙමයි හරි තුනස. එතකොට හරි තුනස නාම රූප තමයි මෙතන මේ ත්‍රිජකාය තුල ක්‍රියාත්මක වෙන්නේ නාම රූපනේ. නාම රූපමයි තියෙන්නේ. නාම රූපමයි වෙන මොකක්වත් නෙවෙයි නාම රූපමයි ඔය ක්‍රියාත්මක වෙන්නේ. එහෙමයි හරි තුනස. වහන්සේ නිරුක් නිරෝගී සුපත් භාවය මත ස්ථානි කරන. අවසරයි හරි තුන් වහන්සේ. අපි දැන් මේ අනුසේ වඩමින් සතර සතිපට්ඨානේ කටයුතු කරමින් ජීවත් වෙනකොට අපේ ජීවිතේ ගොඩාක් මොකද ආය කියන්නකෝ? අනුසේ අපි දැන් සාමාන්‍ය ජීවිතේ අනුසේ වඩමින් අනුසේ වඩන්නත් බෑ සතර සතිපට්ඨානේ වඩන්නත් බෑ. මොකද්ද කරන්න ඕනේ? සතර කමඨහන් අනුස්සති හතර හැටියට වඩන්න ඕනේ. සතර කමඨහන් සතර කමඨහන් අනුස්සති හතර අනුස්සති හතර තරහක් වෙනකොට මෙත්තා අනුස්සති මරණ අනුස්සති බුද්ධ අනුස්සති. දැඩි ලෝභයක් ආසාවක් වෙනකොට අසුභානුස්සති මරණානුස්සති බුද්ධානුස්සති. ඔක කලවම් වුණොත් වර්ධව ගත්තොත් ඉවරයි. මෙහෙම අනුස්සති වඩනකොට කායේ කාය නිසා උපදින අනුසය නොඋපදවාම ප්‍රහාණය කළා අස්කල වෙන් කළා අයින් කරනවා විහෙරටි. එහෙමයි. එතකොට අපේ ජීවිතේ ගොඩක් සරල වෙනවනේ ස්වාමීන් වහන්සේ. ගොඩක්ම සරල වෙනවා, පිරිසිදු වෙනවා, පැහැදෙනවා, පාහන් වෙනවා, ඇතුළාන්තේ පිරිසිදු වෙනවා, ලේ ධාතුව පිරිසිදු වෙනවා, මනස ප්‍රඥාවක් බවට පත් වෙනවා, ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, විද්‍යා උදපාදි, අලෝකෝ උදපාදි ඔක්කොම සිද්ධ වෙනවා. එතකොට ස්වාමීන් වහන්ස අපිට ඒක කලකිරීමක් හරි අර විස්වාදී වගේ තමයි කියන වචනේ. මේ පස්සේලාගත් බුද්ධ දේශනාවේ නැති වචනයක් පස්සේ ඇතුල් කරපු වැරදි වචනයක්. ඒ දෙක හඳුනා ගැනීමක් කරන්න පුළුවන්ද? මොකද්ද දෙක? දැන් ඒ සමහර අය කියනවානේ සමහර අයට එහෙම ඉන්නේ කලකිරිලා කියලා. කලකිරීම කියන්නේ ඒ ශෝකයක්, ද්වේෂයක්, වෛරයක්. දැන් කලකිරෙන්නේ කලකිරෙන්නේ බෙල්ල වැළඳා ගන්න. ඒක හොඳ වැඩද? ඒක හොඳ වැඩද? මෝඩකමක් මිටා. ඒ කියන අය එක ගැන හරි වැටහිමක් නැතුව කියන්නේ නෑ නෑ නෑ. මේ ත්‍රිපිටක කාර්යය පරිවර්තනය කරද්දී නිබ්බිදාය කියන හැම තැනකම හැම වචනයක්ම කලකිරීම කියලා පරිවර්තනය කළා. එහෙමයි ස්වාමීනි. නිබ්බිදාය කියන මාගදී වචනේ මේ බාණෙන් බැම්මෙන් මිදී නිදහසීම බාණ නිබ්බාණ. නිබ්බිදාය කියන්නේ ඒක. නිබ්බිදාය කියන හැම තැනකම කලකිරීම කියලා සිංහලට පරිවර්තනය කළා. අදත් තියෙනවා කළා. ඒක නිසා තමයි ස්වාමීන් වහන්සේ සාමාන්‍ය සමාජයේ ආරෝග්‍යය දිහා ඒ විදිහට බලන්නේ නේද ස්වාමීන් වහන්සේ? ඔව්. මේ කලකිරීමක් එහෙම නෙමෙයි. මේක තමයි. කලකිරීම කියන්නේ දේශෙන් සිදු වෙන දෙයක්. පැහැදිලි වුණා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේ, නල කලාප සූත්‍රයේ අර නාම රූප පත්‍ය විඥාන පත්‍ය එදික. ඔය එතන අගින්න මුලට ඇහිලා නාම රූප නවත්වනවා, අවිද්‍යාවෙන් නම් මෙතෙන්ට ඇහිලා නාම රූප නවත්වනවා, නාල කලාපේ නාම රූප. උතන් තමයි නවතින්නේ. මේ නාම රූප තමයි තේරුම් ගන්න ඕනේ. ඒකේ තමයි නාම රූප නිබ්බිදාය විරාගය නිරෝධය පටිනිස්සග්ගය කියලා නාල කලාප සූත්‍රයේ තියෙනවා. එතෙන්දි තමයි බැඳෙන්නේ අර නාම රූප නික. වෙන් කළා ලකින්න පුළුවන් නම් බැඳෙන්නේ නැහැ නිබ්බිදාය, ඇලෙන්නේ නැහැ විරාගාය, රෝධ ගහන්නේ නැහැ නිරෝධාය. ඒ අනුව මගපල් ලැබනවා කියලා නල කලාප සූත්‍රයේ තියෙනවා. මේක බටමිටි දෙකක් වගේ, නාම කොටසයි රූප කොටසයි දෙකම මේක එකට හේතුකල විතරයි කලින් තියෙන්නේ. ඔව් ස්වාමීනි. දෙකම නැත්නම් වැටෙනවා.
ස්වාමීන් වහන්සේ එතකොට සංඛාර නිරෝධ නිරෝධ කරත් භව නිරෝධ වෙනවනේ. එතකොට සංඛාර නිරෝධ කළොත් භව නිරෝධ වෙනවා. එතනින්ම පුළුවන් නේද ස්වාමීන් වහන්සේ? සංඛාර විතරක්ද නිරෝධ කළොත් භව නිරෝධ වෙන්නේ? නෑ. නෑ. අවිද්‍යා නිරෝධෝ අවිද්‍යා නිරෝධ. භව නිරෝධ. සංඛාර නිරෝධෝ භව නිරෝධ. විඥාන නිරෝධෝ භව නිරෝධෝ නාම රූප නිරෝධෝ භව නිරෝධෝ වේදනා නිරෝධෝ භව නිරෝධෝ තණ්හා නිරෝධෝ භව නිරෝධෝ උපාදාන නිරෝධෝ භව නිරෝධෝ භව නිරෝධෝ ජාති ජරා මරණ තියෙනවා ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස න සම්භවං සම්දේ බිහි වෙන්න ඒ අවසරය රහතන් වහන්සේ මගේ ප්‍රශ්නය පොඩ්ඩක් අර ඉස්සෙල්ලා අහපු ප්‍රශ්නයකට සමානයි. අනාගත මත්දානම් කියන ඒ අවස්ථාවේදී එතකොට අපි කොහොමද සතර කමටහන් වඩන්නේ? දැන් අපිට ලොකු අරමුණක් යම්කිසි අරමුණක් ඉෂ්ට කරගන්න ඕන නම් ඒ වෙනුවෙන් වැඩ කරනකොට ඔව් ඒ අරමුණ තමන්ටත් යහපත් නම් අනුන්ටත් යහපත් නම් අජත්තංවා බහිද්දාව ඒ අරමුණ හොඳයි. ඒක මත්වීමක් නෙමෙයි. ඒකෙන් දෙගොල්ලම මිදෙනවා නිදහස් වෙනවා. දැන් තමන්ගේ අර අනාගත මද්දානම් කියන්නේ භවිසාමිනිකෝ නූපන් දෙයක් මිහි නොවූ දෙයක් භවිසාමි. දැන් බොහෝ මිනිස්සු කරන්නේ තමන්ට යමක් එකතු කරගන්න අල්ලගන්න අයිති කරගන්න හෙට උපක්‍රමශීලීව ක්‍රම විදි යොදනවා. එක්ක තරහකාරයගෙන් පලිගන්න විරුද්ධකාරයගෙන් පලිගන්න කරනවා. අන්න ඒවයි වැරදි. ඒ වැනුවේ මිදී නිදහස් වෙන්න ඕන. ඒ අනුව තමන්ට නිවනට උපකාර වෙන යහපත් වෙන මිදෙන නිදහස් වෙන අනුන්වත් මුදවා නිදහස් කරන නිවනට උපකාර වෙන අනුන්ගේ දේවල් කරන එක අර මද්දාන නැහැ. ඒක මිදී නිදහසයි. ඒවා කරන්න ඕන. ඒවා කරන්න පුළුවන්. ඒවා කිරීම යහපත්. ඔබ වහන්සේට දීර්ඝාසන